Do you have any idea about doing an assignment? Let's see. In this video, I'm going to tell you how to complete your assignments in school, college, or university. Tip number 1. Don't expect to learn everything during courses. All computer science and IT courses rock. However, they won't cover all the skills you might need in a job. For example, if you are planning to go into software development, you might learn a considerable amount of programming languages, but you may need to go beyond that for work. මේ වෙනකොට IT කෝස් එකක් එහෙම නැත්නම් IT ඩිග්‍රී එකක් ඔයා ස්ටාර්ට් කරලා තියෙනවා නම් ඔයා IT ගැන ලොකෝට දන්නේ නැත්නම් ඔයාට IT හැම දෙයක්ම කෝස් එකකින් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා ඔයා බලාපොරොත්තු වෙන්න එපා. ලංකාවේ විතරක් නෙමෙයි ඕනෑම රටක කෝස් එකක් එහෙම නැත්නම් ස්ටඩි ප්‍රෝග්‍රෑම් එකක් නිර්මාණය වෙලා තියෙන්නේ සහතික පත්‍රයක් පදනම් කරගෙන. ඒක වළංගු සහතික පත්‍රයක් බවට පදනම් වෙන්න නම් ඒකට තියෙන ක්‍රයිටීරියා කීපයක් තියෙනවා. एक यूनिवर्सिटी यूनिवर्सिटी विनावा यह सिलबस अब उगा देवा बहुम सीमित निवरदी हेतु तम खोस ईटी उगा बेह इन सहम बलापुर ईटी को मट ईटी दुलवा खोसक बलापुर ईटी वाल मूलिक देवा कील विराई एक समहार विलावट प्राक्टिकल यम प्रमाण तीन पुलवा ओया संपूर्ण लेक्चर्स वोट सहभागी वेला पाडम करला शॉर्ट नोट हदला एक दिन हेमदयात्म तेरूम गत्तत कोसिक पुरावटम करन प्राक्टिकल प्रमाण ओया संपूर्ण इवर करत एम को अदाल संपूर्ण आईटी दर्म ओयाट लेबेन नह ए निसा ओया किसी से बलापुर पा कोसिक कर्म पालियट मट दंग आईटी पुलवा कील ඒක ඇවිල්ලා IT ඉගෙන ගන්න ඔයා දාන මූලික අඩිතාලමක් විතරයි කියලා හිතාගෙන එතනින් එහා තනියම ඉගෙන ගන්න පටන් ගන්න. Tip number 2. Studying the night before deadline will not work. Try to get your assignments done well in advance of deadlines. Ideally have them ready in a week advance. Otherwise you will just get tired. Your code won't work and you will fail in the assignments. මේ වෙනකොට ගොඩක් අය පුරුදු වෙලා තියෙන දෙයක් තමයි असाइनमेंट का दून हम डेडलाइन का बालन कोट समहार विलाट डेडलाइन का एक्सपायर विलाती है ने पुलवा यह मने था डेडलाइन का चेक करने कोट अद में अंतिम दावसे में ने पुलवा एक याने डेडलाइन का अद वाटर सबमिट कराने तीने हेट यह मना कोहित मो याटा असाइनमेंट का संपूर्ण कराने वेने न है संपूर्ण कलत एक सार्थक वेने न है सामान्य असाइनमेंट का देने काल सीमाव साधारण काल सीमावक वेने पुलवा ඒ සාධාරණ කාල සීමාව ඔයා පාලනය කරගන්න දැනගන්න ඕනේ මොනවද මේ වෙනකොට ඉගෙනගෙන තියෙන්නේ ඒ තියෙන දේවල් වලින් ඇසයින්මන්ට් එකේ අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන්ද ඔයා ඇසයින්මන්ට් එක කියවන්නවත් නැත්නම් ඒක ලැබුණ සැනින් ඔයා පළවෙනි පොයින්ට් එක ෆේල් වෙලා තියෙනවා ඇසයින්මන්ට් එකක් ඩෙඩ්ලයින් එකක් එක්කෙනි කොහොමවත් ඔයාලට ලැබෙන්නේ ඒ නිසා ඇසයින්මන්ට් එක ලැබුණ ගමන් ඔයා ඇසයින්මන්ට් එක කියවන්න ඕනේ ඇසයින්මන්ට් එක සම්පූර්ණයෙන් කියවලා බලන්න ඒ තියෙන ප්‍රශ්න වලට ඔයා ඉගෙනගත් දේවල් වලින් උත්තර දෙන්න පුළුවන්ද කියලා. එහෙම ඉගෙනගත් දේවල් වලින් උත්තර දෙන්න පුළුවන් කමක් තියෙනවා නම් ඔයාලට assignment එක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. නමුත් assignment එකේ තියෙනවා නම් දන්නේ නැති වචන, තේරෙන්නේ නැති ප්‍රශ්න ඔයාලට ඒවට එකපාරින් උත්තර දෙන්න වෙන්නේ නැහැ. ඒ නිසා assignment එක ලැබුණ සැනින් assignment එක කියවන්න නොතේරෙන දේවල් ඔයාලට පුළුවන් Google එකේ search කරලා ඉගෙන ගන්න. ඊට පස්සේ තව ඔයාලට ඉතුරු වෙලා තියෙන දවස් ගාණක් එක असाइनमेंट का अने मट तब कल तीन वन के हिता वाट एम होते करवा प्रमाण एम होते कर असाइनमेंट के तब प्रश्न गुडा कितुलाइन वन काले कलवनाकरण करगिन वाटिकेन टीक प्रश्न प्रश्न उत्तर लिया पटांगा इतकोट मेक वा धान्यू असाइनमेंट इकमी निवरवे समहराय करण इक मेथड असाइनमेंट इक रागे निवर करण की चुट्ट खीतल बलान ඔයා assignment එක කරන්නේ කා වෙනුවෙන්ද කියලා assignment එක කරන්නේ ඔයා ඉගෙන ගන්න ආයතනය වෙනුවෙන් නම් ඒක ගොඩක් වැරදි දෙයක් assignment එක කරන්න ඕනි ඔයා දෙයක් ඉගෙන ගන්න මම පළවෙනි point එකේදී ඔයාලට කිව්වා කිසිම course එකකින් සම්පූර්ණ දේවල් ඔයාලට උගන්වන්නයි කියලා බලාපොරොත්තු වෙන්න එපා කියලා එහෙනම් ඒගොල්ලෝ උගන්වන්නේ මූලික දේවල් කිහිපයක් පමණයි නම් IT කරන කෙනෙක් හැටියට ඔයා තේරුම් ගන්න ඕනි මම මේ ඉගෙන ගත්ත දේවල් මූලික දේවල් පමණයි මම තව තනියම ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා
එතකොට ඇත්තටම assignment එකක් කියන එකේ තේරුම ඒකයි. course එකකදී උගන්වන දේවල් 100%ක් assignment එකක නැහැ. ඒ කියන්නේ assignment එකේ තියෙන දේවල් ඔක්කොම ඔයාට උගන්වපුවා වෙන්නේ නැහැ කොහොමටත්. එතකොට ඒක assignment එකක් වෙන්නේ නැහැ. assignment එකක් සම්පූර්ණයෙන් හැදෙන්නේ මෙන්න මේ තියෙන criteria ත් එක්ක. පළවෙනි කාරණාව තමයි ඔයාට course එකකදී උගන්වපු දේවල් ඒකේ යම් තාක් දුරට ප්‍රශ්න වලින් ඍජුවම අහනවා. සමහර දේවල් උගන්වපුවා නෙමෙයි. එහෙනම් උගන්වපු නැති දේවල් assignment එකක තියෙන්නේ ඇයි? ගොඩක් අය දන්නේ නැති කාරණාවක්. assignment එකක් කියන්නේ ඔයා තනියම දැනුම හොයාගෙන ගිහිල්ලා ඔයා එකතු කරගන්න දැනුම ආයතනය වෙනුවෙන් ඉදිරිපත් කිරීමක්. ඒ කියන්නේ උගන්වපු දෙයින් එහාට තනියම දෙයක් ඔයා කරගත්තා කියලා ඔප්පු කරන එක සාධකයක්. ඇත්තටම ඉගෙන ගන්නවා කියන්නේ අන්න ඒක තමයි. ඒ නිසා studying the night before deadline will not work. එක රැයකට assignment එකක් කරන්න බෑ. ඒ නිසා assignment එකක් කරන්න මුලින් නම් ඉගෙන ගත්ත දේවල් ඔයා තනියම ඉගෙන ගත්ත දේවල් ওই දෙකම අනිවාර්යෙන් ඇතුළත් කරන්න සිද්ධ වෙනවා. Tip number 3. Focus on developing your practical computer science skills. What do you learn during computer science degree? Most IT courses are not all theory compared to courses from other types of degrees like sociology, economics. Even if computer science and information technology degrees include theoretical classes, their approach is far more practical. For instance, right after theoretical class, you will have to apply that knowledge through practical exercises in a computer lab or in your computer at home. ගොඩක් වෙලාවට lectures වලට සහභාගී වුණාම ඔයාට ලැබෙන්නේ ප්‍රායෝගික දැනුමක් නෙමෙයි සිද්ධාන්ත දැනුමක්. ඒ සිද්ධාන්ත දැනුම ලබා දෙන්නේ උගන්වන පාඩම තේරුම් කරන්න පමණයි. සිද්ධාන්ත ඉගෙනගත්ත පළියට computer එකක් භාවිතා කළ නොහැකි. ඒ නිසා ගොඩක් හොඳයි මේ වෙනකොට ඔයාටම කියලා computer එකක් තියෙනවා නම්. lectures වලදී ඉගෙන ගන්න දේවල් තර්කානුකූල දේවල් නම් ඒ තර්කානුකූල දේවල් ඔයා තේරුම් ගන්න පටන් ගන්න ඕනි. වචනෙන් වචනේ ඔයාට අදාළ භාෂාවකින් ඔයා ඒ දේ තේරුම් ගන්න ඕනි. එහෙම තේරුම් ගත්තේ නැත්නම් ඔයාට ඒක ප්‍රායෝගිකව භාවිතා කරන්න ගියම ඇත්තටම ප්‍රශ්න ගොඩක් එනවා. Google එකේ search කර කර සෑහෙන කාලයක් නාස්ති කරන්න වෙනවා. සාමාන්‍යයෙන් මේ වෙනකොට dictionary ගොඩක් අය භාවිතා කරන්නේ නැහැ. ඒක ලොකු වැරැද්දක්. dictionary එක ඔයා භාවිතා කරන්න ඕනි. නමුත් මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් IT වල භාවිතා කරන වචන dictionary meaning එකත් එක්ක compare කරන්න සමහර වෙලාවට අමාරුයි. සමහර වෙලාවට අපි බලාපොරොත්තු වෙන තේරුම නෙමෙයි ඇත්තටම මේක තේරුම වෙන්නේ. computer science කියන්නේ ටිකක් වෙනස් විෂයක්. ඕනෑම වයසක ඕනෑම කෙනෙකුට පහසුවෙන් ඉගෙන ගන්න පුළුවන්. ඒ වුණාට මේකට ඔයාට දේවල් තේරුම් ගැනීමේ හැකියාව ගොඩක් තියෙන්න ඕනි. මොකද IT කියන්නේ පාඩම් කරලා ගොඩ යන්න පුළුවන් විෂයක් නෙමෙයි. IT කියන්නේ සිද්ධාන්ත අවබෝධ කරගෙන එම සිද්ධාන්ත ප්‍රායෝගිකව භාවිතා කරන විෂයක්. එහෙනම් ප්‍රායෝගික භාවිතය සඳහා ඔයා ලොකු ඉඩකඩක් වෙන් කරන්න ඕනි. මොකද මේ වෙනකොට IT වලින් ඉස්සරහට යන්න ඕන තරම් පාත් තියෙනවා. IT කියන එක ඔයාගේ ජීවිතේ පළවෙනි විෂය කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයා ආස වෙන ශාස්ත්‍රයක් තුලින් ජීවිතේ ඉස්සරහට යනවා නම් ඒකෙත් ගැටලුවක් නැහැ. ඔයාට part time IT කරගෙන යන්න පුළුවන්. එතකොට tip number 3 වලදී මම ඔයාට කියලා දෙන්නේ ඔයා ඉගෙන ගන්න සිද්ධාන්ත අනිවාර්යෙන් පරිගණකයක් තුල භාවිතා කරමින් පුහුණු විය යුතුයි. එහෙම නැත්නම් ඔයාට assignment සම්පූර්ණ කරනකොට assignment එකේ ඔයාට ගොඩක් දේවල් මඟහැරනවා. assignment එක fail වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. ඒ නිසා හැකි තරම් ප්‍රායෝගික වෙන්න. Tip number 4. Don't be a lone wolf. Being able to work on your own and independently motivate yourself is great and you will need that. But don't forget that you are not alone and it's highly unlikely you will be alone in the workspace as well. You are likely to be part of a team. ගොඩක් වෙලාවට සමහර අය තනියම ඉගෙන ගන්න කැමති. මොකද තමන් හිතනවා අනිත් අය තමන්ගේ මට්ටමට නැහැ කියලා. එහෙම නැත්නම් අනිත් අයට වඩා මම ඉස්සරහට යන්න ඕන කියලා. ඇත්ත ඒක ගොඩක් හොඳයි. නමුත් IT කියන විෂය ඉගෙන ගන්නකොට ඔයාලට ඒක සාමාන්‍යයෙන් තනියම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. කෙනෙක් ප්‍රශ්නයකට මුහුණ දෙන ආකාරය තවත් කෙනෙක් ප්‍රශ්නයකට මුහුණ දෙන ආකාරයත් එක්ක ගොඩක් වෙනස් වෙන්න පුළුවන්. පුද්ගලයෙකු යම් දෙයක් දිහා බලන විදිහයි තවත් පුද්ගලයෙකු ඒ දිහා බලන විදිහයි අනුව ඒ දෙන්න ප්‍රශ්නෙට අදාළ උත්තරේ හොයන විදිහ වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාට යම් ප්‍රශ්නයක් අහම IT වලදී ඔයාට පුළුවන් ඔයාගේ ක්ලාස් එකේ කෙනෙක්ගෙන් අහන්න. එහෙම නැත්නම් ඔයාගේ ලෙක්චරර් කෙනෙක්ගෙන් අහන්නත් පුළුවන්.
එහෙම නැත්නම් ඔයාට තියෙන ඉක්මන්ම විසඳුම තමයි Google එකේ සර්ච් කරන්න පුළුවන්. ඔයාට ඕනම දෙයක් Google එකේ සර්ච් කරලා ලබා ගන්න පුළුවන් මට්ටමට Google එකේ මේ වෙනකොට ඕනතරම් තොරතුරු තියෙනවා. උදාහරණයක් විදිහට ඔයා ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් කරගෙන යනවා නම් ඒ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකේදී ඔයාට යම් යම් දේවල් තේරෙන්නේ නැහැ වගේ නම් ඒකට අදාළ කෝඩ් එක මොකක්ද කියලා යාළුවෙක්ට කතා කරලා අහනවට වඩා Google එකේ සර්ච් කරොත් ඔයාට එක්සැම්පල්ස් එක්කම ලොකු විස්තරයක් ලබා ගන්න පුළුවන්. ඒ නිසා අමතක කරන්න එපා assignments කරනකොටත් ඒ දේ ඒ විදිහටම ඔයාට කරන්න පුළුවන්. assignment එකට එන ප්‍රශ්නයක් ඔයා Google එකේ සර්ච් කරන්න. සර්ච් කරාම ඔයාට ඕනතරම් උත්තර ලැබෙයි. ඒ ලැබෙන උත්තර සමහර ඒවා ඔයාට ගොඩක් අමාරු වේවි. නමුත් සමහර දේවල් ගොඩක් ලේසි වේවි. ඔයාට ඔයාගේ මට්ටමින් කියවන්න පුළුවන් උත්තර හොඳට කියවන්න. නමුත් ඒ උත්තර ඒ විදිහටම ඔයාගේ assignment එකට copy paste කරන්න එපා. හේතුව තමයි ඔයා එකින් කිසිම දෙයක් ඉගෙන ගන්නෙ නැහැ. ඔයාට හැකියාව තියෙන්න ඕනි යම් දෙයක් කියවලා අදහස අරගෙන ඒ අදහස ඔයාගේ වචන වලින් ලියන්න. එහෙම නැත්නම් ඔයාට මේකෙන් ගොඩ යන්න වෙන්නේ නැහැ. අමතක කරන්න එපා නැවත වරක් මම මතක් කරනවා assignment එක කරන්නේ අපෙන් ගැලවෙන්න නෙමෙයි ඔයා දෙයක් ඉගෙන ගන්න. එතකොට ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි මේ ඉගෙන ගන්න දේවල් අනාගතේට වැදගත් වෙනවද කියන එක. ඇත්තටම ඉගෙන ගන්න දේවල් නෙමෙයි ගොඩක් වැදගත් වෙන්නේ ඔයා ඉගෙන ගන්න experience එක. ඒක මේ මොහොතේ ඔයා student කෙනෙක් නම් ඔයාට තාම කොහොමඩවත් මේව තේරෙන්නේ නැති වෙයි. ඒ නිසා ඔයාට මේ දේවල් කරගෙන යනකොට හිතන දෙයක් තමයි ඇයි මම මේ දේවල් ඉගෙන ගන්නෙ? මේ ඉගෙන ගන්න දේවල් job එකක් කරන්න වටිනවද? මේ කරන දේවල් වලින් මට job එකක් කරලා සල්ලි හම්බ කරන්න පුළුවන්ද? ඕවා තමයි හැමෝම අහන ප්‍රශ්න. students ලා විදිහට ඔයා අහන ප්‍රශ්න වලට දෙන්න තියෙන ගොඩක් කෙටි උත්තරයක්. ඒ තමයි ඔයා course එකක් කරලා ඔයා ලබා ගන්නෙ educational qualification එකක්. අධ්‍යාපනික සුදුසුකම. නමුත් අධ්‍යාපන සුදුසුකමකින් රැකියාවක් කරන්න බෑ කියලා ඔයාට නිකම්ම තේරෙන්න ඕනි. එතකොට මේ අධ්‍යාපන සුදුසුකමක් රැකියාවක් සහිත සුදුසුකමක් බවට පත් කරගන්නේ කොහොමද? ඒක වෙන්නේ ඔයා ප්‍රායෝගික වීම තුලින් පමණයි. ඔයා කොච්චර IT ඉගෙන ගත්තත් ඔයා කවදාවත් කම්පියුටර් එකක් යූස් කරන්නේ නැත්තම් ඉගෙන ගන්න දේවල් ඇත්තටම කම්පියුටර් එකක් තුල ක්‍රියාත්මක කරලා බලන්නේ නැත්තම් ඔයා ඉගෙන ගන්න IT දැනුමේ කවදාවත් ඔයාට වැඩක් කරන්න වෙන්නේ නැහැ. ඒ නිසා නැවත වරක් මතක් කරනවා IT විෂය ඉගෙන ගන්නකොට හැකිතරම් ප්‍රායෝගික වෙන්න විවෘත වෙන්න දන්නේ නැති දේවල් අහන්න Google එකේ සර්ච් කරන්න ඒ හැම දෙයකින්ම ඔයාට ගොඩක් අය හිතන දේවල් තේරුම් ගන්න හැකියාව දිනු වෙනවා. ඔයා හිතන්න එපා ඔයා තමයි හැමදේම දන්නේ කියලා. අපේ ගොඩක් ළමයි වරද්ද ගන්න දෙයක් තමයි මන් තරම් දන්න කෙනෙක් නැහැ කියන මට්ටමන සමහර වෙලාවට එනවා. මේ උගන්වන දේවල් මට තේරෙනවනේ මේ ලෙක්චර්ස් එච්චර ඇඩ්වාන්ස් ලෙක්චර්ස් නෙමෙයිනේ කියලා හිතනවා. අමතක කරන්න එපා ආයෙත් මතක් කරනවා ලෙක්චර් එකක් ඇඩ්වාන්ස් නැහැ. ලෙක්චර් එකක් කියන්නේ ඕනෑම කෙනෙක්ට පහසුවෙන් තර්කානුකූල දෙයක් කියලා දෙන සෙෂන් එකක් පමණයි. ඒ සෙෂන් එක ඔයාලට සම්පූර්ණයෙන් තේරෙනවා නම් ඔයා එතනින් එහා ඒක හාස්‍යයට ගන්නේ නැතුව Google එකේ සර්ච් කරලා තව ප්‍රායෝගික වෙන්න. එතනින් එහා අලුත් යමක් ඉගෙන ගන්න. හැමෝටම වඩා ස්ටෙප් එකක් තව ඉස්සරහට යන්න උත්සාහ කරන්න. එතකොට IT වල තියෙන දේවල් දවසෙන් දවස වෙනස් වෙනවා කියන එක අපතක කරන්න එපා. Tip number 5. Remember, you still have a life. If you study a computer science degree, it may seem pretty routine as you will need to learn more, study more, do more. But don't forget to live your life. Have fun, meet up with friends, go clubbing or traveling, get involved in some student activities. Your studies are critical, but they shouldn't be the only thing in your life. Going out and having fun will refresh your mind and increase your grades. Relax, have fun, and good luck. IT වගේම ඕනෑම විෂයක් ඉගෙන ගන්නකොට ඔයාට ලැබෙන විෂය කරුණු, ලැබෙන assignments ප්‍රමාණය, මේ දේවල් assignments ලියාගෙන යද්දී ඔයාට ලැබෙන ජීවිතයේ enjoy කරන්න තියෙන කාල සීමාව අඩු වෙනවා කියලා ගොඩක් අය හිතනවා. අන්න ඒ නිසා තමයි ගොඩක් අය පෙළඹෙන්නේ සතුටින් ඉඳලා, ගෙදර යාත් එක්ක යාළුවත් එක්ක සතුටින් ඉඳලා අන්තිම දවසේ assignment එක කරන්න. එතකොට ඔයාටම තේරෙන්න ඕනි ඔයා මේ විදිහට කරන එක ලොකු වැරද්දක් තියෙනවා. ඔයා හදිසියෙම එකවරම ඔයාගේ mind එකට දෙන stress එක ගොඩක් වැඩි. එහෙම stress එකක් ඔයාගේ mind එකට දෙන පුරුදු කරන්න එපා. ඔයාගේ mind එක stress නම් ඔයාට කවදාවත් අලුත් දේවල් ඉගෙන ගන්න ලැබෙන්නේ නැහැ. එහෙනම් අලුත් දේවල් ඉගෙන ගන්න නම් ඔයාගේ mind එක relax එකේ, fun එකේ තියෙන්න ඕනි. ඩිප්ලෝමා එකක් එහෙම නැත්නම් ඩිග්‍රී එකක් වෙන්න පුළුවන්. කොහොම වුණත් ඔයා plan එකක් යටතේ වැඩ කරන්න. හැමදාම ටික ටික පාඩම් කරන්න.
එකතු කරලා වැඩ කරන්න තියාගන්න එපා. assignment එකක් වුණත් අන්තිම දවසේ රැට කරන්න තියාගන්න එපා. හදිස්සියේ දාට වාර ලෙඩ වුණොත් assignment එක කරන්න වෙන්නේ නැහෙනේ. එහෙම නැත්තම් වෙන ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. assignment එක කරන්න වෙන්නේ නැහැ. එතකොට assignment එක ඔයාට කරගන්න බැරි වුණොත් ඔයාට ඊළඟට මොකද වෙන්නේ කියලා ඔයා දන්නව ඇති. ඒක college එකකින් college එකට university එකකින් university එකට වෙනස් වෙනවා. සමහර විට assignment එකක් නිසා ඔයාගේ exam ඔයාට කරගන්න බැරි වෙන්න පුළුවන්. අනිත් අයට වඩා ඔයා session එකක්, section එකක් එහෙම නැත්තම් අවුරුද්දක් වුණත් පස්සට යන්න බැරි කමක් නැහැ. අවසාන මොහොත වෙනකන් ඉන්නේ නැතුව assignment එක ලැබුණ දවස් ඉඳන් කියවලා ටිකෙන් ටික කරන්න. මෙහෙම assignment එක කරගෙන යනකොට ඔයාට ජීවිතේ විඳින්න කාලය ඕන තරම් තියෙනවා. ඒ නිසා IT හෝ ඔයා ඉගෙන ගන්න ඕනෑම විෂයක් ජීවිතේ කරගන්න එපා. ජීවත් වෙන්නේ ඉගෙන ගන්න විතරක්ම නෙමෙයි. මේක ගොඩක් අය කියන දෙයක් නෙමෙයි. නමුත් මම ඒ දේ ඔයාට කියනවා. ඉගෙන ගන්නවා කියන එක අපි කරන්න ඕනි පියවරෙන් පියවර. පියවරෙන් පියවර ඉගෙන ගන්නකොට ඔයාට ලැබෙන්නේ නැහැ ලොකු ස්ට්‍රෙස් එකක්. ස්ට්‍රෙස් එකක් නැතුව ඉගෙන ගන්න නම් ඔයාට මම හැමදාම දෙන උපදෙස තමයි හැමදාම ටික ටික ඉගෙන ගන්න. එකතු කරලා ඉගෙන ගන්න තියාගන්න එපා. එකතු කරලා ඉගෙන ගන්න තියාගන්න එකෙන් ඔයා කවදාවත් ඉගෙන ගන්නේ නැහැ. හැමදාම ටික ටික ඉගෙන ගන්න ජීවිතේ ගොඩක් දේවල් වලට ළඟා කර ගන්න පුළුවන්. ඔයාගේ ඉගෙනීම් කටයුතු ගොඩක් සාර්ථක කර ගන්න පුළුවන්. ඒ ක්‍රමයට assignment එකක් ටිකෙන් ටික ඉවර කර ගන්න එක දවසින් කරන්න එපා. assignment එක අවසාන වතාවට කියන්නේ ඇපෙන් ගැලවෙන්න කරන්න එපා. ඔයා දෙයක් ඉගෙන ගන්න කරන්න. ප්‍රායෝගික වෙන්න. ඔයා දවසක රැකියාවක් කරනකොට ඔයාට තියරි අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට අවශ්‍ය වෙන්නේ ප්‍රායෝගික කුසලතාවය. Remember, you still have a life.